ඉතින් අද එපිසෝඩ් එක කතා කරන්න යන්නේ ඔයා කොහොමද Streamlabs OBS එකේ තියෙන animation plugins 2D 3D animation plugins free OBS studio එකට දාගන්න කියලා. එහෙනම් ප්‍රමුද වීඩියෝ එකට. ඉතින් ඔයාලට මේක කරන්න Streamlabs OBS app එක අවශ්‍ය වෙන්නේ නැහැ. OBS studio app එක තමයි අවශ්‍ය වෙන්නේ. මේක 100%ම free. සහ පුංචි watermark එකක් යනවා. ඉතින් ඒක නම් එච්චර පේන්නේ නැහැ. ගොඩක් animation plugins වලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් free ගන්න plugins 20ක් හරි 30ක් හරි විතර තියෙනවා. සහ paid ඒවා තියෙන මේ සේරම OBS studio වලට compatible ඒවා. දැන් ඔයාලට YouTube streaming, Facebook streaming, Twitch streaming ඉතින් මේ ඕනම platform එකකට use කරන්න පුළුවන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියන්නේ කැමති ඔයා තමයි g.s.n Jayawardana YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අම්මගේ YouTube channel එක පළාර රතුපට subscribe කියලා button එක තියෙනවා click කරලා notification bell එක එකත් click කරලා all ඔබ ගන්න සහ video like එකකුත් දාන්න comment එකකුත් කරන්න අමතක කරන්නත් එපා. හරි ඉතින් මේක කරන්න ඔයාට own 3D කියන app එක download කරගන්න වෙනවා. ඒක download කරලා මම කතා කරනවා. ඉතින් ඔයාට පුළුවන් ඉස්සලම Google එකට යන්න Google එකට ගිහලා search කරන්න own 3D කියලා. එතකොට own 3D කියලා search කරා. ඊට පස්සේ ඔයාලා මෙයාගේ interface එක බලන්න හම්බුනා. මෙතනින් දෙවෙනියට තියෙන own3d.pro කියන link එක ගන්න. මේ link එක පොඩ්ඩක් description එකේ දාලා තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් join for free කියන එක click කරලා ඔයාලට මේ වගේ බලන්න හම්බුනා. ඊට පස්සේ ඉතින් මම මේ විදිහට login වෙලා තියෙනවා. ඔයාලට ඉස්සෙල්ලාම login වෙන්න වෙනවා. ඔයාලා account එකක් හදාගෙන login වෙන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වගේ බලා ගන්න. ඉතින් මෙතනින් download OBS කියන එක click කරලා පස්සේ OBS studio download කරගන්න පුළුවන්. next step එක ගියන පස්සේ download plugin. ඒ කියන්නේ own 3D plugin එක ඔයාලට පුළුවන් download කරගන්න ඊට පස්සේ. ඉතින් ඊට පස්සේ next step එකට ගියන පස්සේ මේගොල්ලෝ කියලා තියෙනවා මේක plugin එක install කරන්නේ කොහොමද කියලා. ඕවල් එක install කරන්න කියන ඊට පස්සේ alerts install කරන්න ඒ වගේ ඒගොල්ලෝ පොඩි setup එකක් කියලා දෙන ඒගොල්ලෝ පොඩක් කියලා දෙනවා කොහොමද මේක download කරගන්නේ කියලා ඉස්සෙල්ලාම setup එකක් කරා. ඉතින් ඔයාලට මේ ටික through කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වීඩියෝ එක බලන්න. ඉතින් මේ වීඩියෝ එක බලුවාට පස්සේ මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම අපි කතා කරනවා own 3D කොහොමද download කරගන්නේ කියලා. ඉතින් මම කලින් OBS studio ගැන වීඩියෝ එකක් කරලා තියෙනවා මගේ channel එකේ download කරගන්න කොහොමද සහ black screen එක අයින් කරන්න කොහොමද කියලා. ඉතින් ඒ වීඩියෝස් වලට පුළුවන් දැන් උඩින් ටග් ගාලා කාඩ් එකක් අටේ ඒ කාඩ් එකට ක්ලික් කරලා ඒ වීඩියෝස් දෙකම බලන්න පුළුවන්. ඉතින් OBS studio own 3D pro download කරාට පස්සේ ඔයාලට පුළුවන් OBS studio ඉස්සෙල්ලාම install කරගන්න. ඉතින් ඔයාලට මෙයාගේ interface එක තමයි හම්බෙන්නේ මුලින්ම. ඊට පස්සේ මේක next කරන්න. මේක next install කරන්න. එතකොට මේක install වෙනවට බලා ගන්න පුළුවන් වෙනවා අපේ OBS studio 26.0 කියන version එක. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ launch OBS කියන එක untick කරන්න. එහෙම නැත්නම් tick එකක් දාමත් කමක් නැහැ. finish කරන්න. ඉතින් launch OBS එකට untick එකක් දැම්මොත් OBS එක launch වෙන්නේ නැහැ. launch OBS එක tick කරොත් OBS studio එක launch වෙනවා. හරි. ඉතින් ඊට පස්සේ ඔයාලා බලන්න හම්බුනා මෙයාගේ පොඩි setup එක. මගේ update එකකුත් දාලා මම update කරනවා. ඉතින් OBS එකේ වල මුලින්ම මම බලන්න හම්බුනේ. ඉතින් මම OBS එක setup කරන හැටි වීඩියෝ එකක් කරලා තියෙනවා මගේ channel එකේ. ඉතින් ඒ වීඩියෝ වල උඩින් වන්න කාඩ් එකෙන් බලා ගන්න පුළුවන් වෙනවා. මම කලින් OBS studio ගැන වෙන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒ වීඩියෝ එක ඔයාලට පළ description එකේ මම link එකක් දාලා තියෙනවා. link එක හරහා ගිහලා බලා ගන්න පුළුවන් වෙනවා. මම කලින් කියපු විදිහටම. ඉතින් ඔයාලට අවශ්‍ය විදිහට OBS එකම setup කරගන්න. OBS setup කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ own 3D pro කියන plugin එක install කරගන්න අවශ්‍යයි. ඉතින් මේ විදිහට install කරගන්න. ඊට පස්සේ agreement එකට accept දීලා next කරන්න. මේකත් install කරන්න. install කරලා ඊට පස්සේ finish කරන්න. ඊට පස්සේ ආයෙ OBS studio open කරගන්න. ඉතින් මේගොල්ලන්ගේ Discord server එකකුත් තියෙනවා. ඔයාලට පුළුවන් ඒ Discord server එකට join වෙන්න. මම පළලා description එකේ ඒ Discord server එකේ link එක දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒකට join වෙන්න. එහෙම නැත්නම් මේගොල්ලන්ගේ website එකේ තියෙන ඒගොල්ලන්ගේ Discord server එකට join වෙන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඒ link එක හරහා ගිහලා මේ Discord server එකට join වෙන්න. ඉතින් මේ Discord server එකේ ඔයාලට මෙන්න මේ plugin එක ගැන තියෙන ප්‍රශ්න වගේ දේවල් සාකච්ඡා කරන්න පුළුවන්. ඉතින් මම join වෙලා ඉන්නේ. හරි ඉතින් අපි බලමු අනිත් ටික කරන්න කොහොමද කියලා. OBS open කරාට පස්සේ tools වලට යන්න. tools වල ගිහලා own 3D pro කියන එකට යන්න. ඉතින් මෙතනදී මතක් කරන්න දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාගේ OBS studio එක update කරලා තියන්න. ඉතින් ඔයාලට පුළුවන් help එකට ගිහිල්ලා check for updates කියන එකට ගිහිල්ලා update කරාද නැද්ද කියලා බලා ගන්න. ඊට පස්සේ tools වලට ගිහිල්ලා own 3D pro කියන එකට යන්න. හරි ඉතින් ඒ extension එකට click කරලා පස්සේ මෙයාගට බලා ගන්න හම්බ වෙනවා. ඉතින් මෙතනින් ඔයාලට premium එයා බලන්න හම්බෙනවා 490ක් සහ paid ඒවට එකකුත් තියෙන. ඉතින් අපිට මෙතන free ඒවා 6ක් හරි 7ක් හරි බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින්
වාට මෙතන මේ ෆ්‍රී ඒවා ගන්න මදි නම් සල්ලි දීලා ගන්න පුළුවන්. නමුත් මෙතන මේ ෆ්‍රී ඒවා තියෙන ටික මම නම් කියන්නේ ගොඩක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් මේ ෆ්‍රී එකේ ගොඩක් හොඳ ප්ලගින්ස් මේවා අංග සම්පූර්ණ ප්ලගින් chat එක පේනවා. මේවා ගොඩක් දේවල් මේ වගේ තියෙනවා. ඉතින් මම මෙන්න මේ ප්ලගින් එක දාගන්න යන්නේ දැන් මෙන්න මේ Pure කියන ප්ලගින් එක. මේ මෙතන වල පුළුවන් ප්ලගින් එක උඩ කර්සර් එක තියාගෙන ඉඳලා මෙන්න මේ ඩවුන්ලෝඩ් බටන් එක ක්ලික් කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම Wi-Fi වලට කනෙක්ට් වෙලා තියෙන්න ඕනේ දැන්. හරි ඊට පස්සේ වල බලන්න හම්බුනා waiting for data for overlay Pure කියලා. ඒකේ මම ඩවුන්ලෝඩ් කරපු overlay එක මෙතන තියෙන්නේ. ඉතින් මේක data search කරලා මේක ඩවුන්ලෝඩ් වෙනවා දැන්. හරි ඉතින් ඊට පස්සේ වල මේක බලා ගන්න හම්බුනා. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න හම්බුනා පොඩ්ඩක් size එකෙන් වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම resize කරගන්න ඔයාලට පුළුවන් sources වල තියෙනවා. මේ සේරම ක්ලික් කරලා මේ විදිහට size එක අඩු කරගන්න. ඉතින් මේ වගේ sources වල තියෙන අනික් ඒවත් size එක මේ වගේ ගානකට අඩු කරගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට starting soon එක තමයි මේ වගේ බලා ගන්න හම්බෙන්නේ. ඊට පස්සේ තව scene එකක් තියෙනවා live scene එක. ඉතින් මේකේ size එක වැඩි ඔයාලට පුළුවන් මේකත් මේ වගේ අඩු කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් background එකක් දාගන්න මේ වගේ ගොඩක් දේවල් සිද්ධ කරගන්න පුළුවන්. ඔයාලට අවශ්‍ය දේ මේක කස්ටමයිස් කරගන්න ඊට පස්සේ just chatting කියලා එකක් තියෙනවා. මේකේ නම් ඔයාලට වගේ chat එක බලා ගන්න පුළුවන් වෙනවා. වෙනම chat එක බලා ගන්න එකක් තියෙනවා. මේක ඔයාලට chat එක බලා ගන්න වෙනම එකක් තියෙනවා සහ donation. ඉතින් මේකෙත් ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ නම් මගේ නම් දෙකක් තියෙනවා. ඉතින් මට අවශ්‍ය වෙන්නේ මේක විතරයි. ඉතින් මේකෙන්ද මේක විතරක් දාගන්නවා. ඉතින් ඔයාලට අවශ්‍ය දේ මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. කස්ටමයිස් කරගෙන ඔයාලට live වෙන්න පුළුවන්. ඉතින් අද වීඩියෝ එකෙන් උච්චරේ කතා කරන්න තියෙන. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් යම්කිසි දැනුමක් හෝ ප්‍රයෝජනයක් ලැබුණා කියලා මම හිතනවා. එහෙම ලැබුණා නම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ ලයික් එකක් දාන්න සහ ඔයාගේ අදහසක් චෝදනා වෙනනම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකට ඇඩ් කරන්න. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනට හමු. Goodbye, stay safe and peace.